හොඳයි. වෙනස් තැනක අලුත් අත්දැකීමකුත් එක්ක මේ සුන්දර පරිසරයේ විඳ ගන්න ගමන් මම අද සූදානම් වෙලා ඉන්නේ ඉංග්‍රීසි භාෂාවේ නම්බර් කියන පාඩම ඉගෙන ගන්න. මොනවද මේ නම්බර් කියන්නේ? නම්බර් කියලා කියන්නේ ඒක වචන බහුවචන. ඉංග්‍රීසි භාෂාව අපි ප්‍රගුණ කරනකොට ඒක වචනයක් බහුවචනයට වෙනස් කරන හැටි ගැන අපි අවබෝධයක් තියෙන්නට ඕන. එහෙම තිබුණත් අපිට ඕනෑම වාක්‍ය රටාවක් බොහොම පහසුවෙන් නිර්මාණය කරගන්නට පුළුවන්. ඉතින් මේ ඉංග්‍රීසි කියන්නේ විශ්ව භාෂාව. ඉතින් මේක දියුණු කරගන්න අපි බින්දෙන් බින්ද පියවරෙන් පියවර මේ ගමන යන්නට ඕන. ඉතින් මම මුලින්ම ඔබට කියන්නට සූදානම් වෙන්නේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන බොහෝ නාමපද බහුවචනයට හරවන්නට පුළුවන් S අකුර භාවිතා කිරීමෙන්. a book කියන වචනය books කියලා බහුවචන කරන්න පුළුවන්. a boy boys, ඒ වගේම a pen pens, a pencil pencils. මෙන්න මේ විදිහට ඒක වචන බහුවචන කරන්න පුළුවන්. තවත් නාමපද තියෙනවා es කියන අකුරු දෙක එකතු කරලා බහුවචනයට හරවන්න පුළුවන්. ඒ තමයි o c h s h double s x z සහ s කියන අකුරු වලින් අවසන් වෙන නාමපද බහුවචනයට හැරවීමේදී අපි අගට es තමයි එකතු කරන්නේ. a mango mangoes, a brush brushes, a box boxes. මෙන්න මේ විදිහට අපිට ඊටාම පහසුවෙන් මේ නාමපද බහුවචන කරන්න පුළුවන්. තවත් නාමපද වර්ගයක් තියෙනවා. ඒ තමයි මේ y අකුරෙන් අවසන් වන නාමපද. මේ y අකුරෙන් අවසන් වන නාමපද වර්ග දෙකකට වෙන් කරන්නට පුළුවන්. එක වර්ගයක් තමයි y අකුරට කලින් vowels අකුරු තියෙන නාමපද සහ y අකුරට කලින් consonant තියෙන නාමපද. y අකුරට කලින් vowels තියෙන නාමපද බැලුවොත් boy, toy, ඒ වගේ ඒවා. a boy, a toy. මේවා කොහොමද බහුවචනයට හරවන්නේ? boys, toys, s අකුර විතරයි දාන්නේ. හේතුව තමයි y අකුරට කලින් තියෙන්නේ vowels අකුර. ඒ වගේම y අකුරට කලින් consonant තියෙන නාමපද වලින් ඒ තමයි city, baby, country. a city, cities, y කපලා ies තමයි දාන්නේ. මොකක්ද හේතුව? y අකුරට කලින් තියෙන්නේ consonant අකුරක්. a baby, babies, a country, countries. තවත් නාමපද තිබෙනවා f සහ fe අකුරෙන් අවසන් වන නාමපද. මේ මෙතන තියෙන සමහර ඒවාට අපි අනුගමනය කරන නීතියක් තමයි f සහ fe තියෙනවා නම් ඒවා ඉවත් කරලා f අකුර සහ fe අකුර ඉවත් කරලා ves කියන අකුරු තුනම එකතු කරන්නට ඕන. a leaf, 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 leaves කියලා තමයි f අයින් කරලා ves දානවා. a knife, පිහිය, a knife, knife, a knife කියන එක බහුවචන කරනකොට knives වෙනවා, knives. ඒ වගේම තව නාමපද තියෙනවා මේ f අකුරෙන් අවසන් වෙන. අපි ඒවට ves දාන්නේ නැහැ. a roof, roof, a roof. මේ වගේ වට අපි s පමණයි එකතු කරන්නේ. ඒ වගේම අපි තවත් කොටසකට යමු. ඒ තමයි අවසානයේට o තියෙන සමහර නාමපද තියෙනවා. අපි ඒවට es දාන්නේ නැහැ. මැංගෝ වලට අපි es දානවා කියලා මීට පෙර කතා කරා. එම්නාට a radio, a studio, a photo වගේ නාමපදක් අගට බහුවචන කරන්නට අපි s අකුර තමයි එකතු කරන්නේ. ඒ වගේම තවත් නීති රීති බොහොමයක් තියෙනවා. තව එක නීතියක් අපි කතා කරොත් එහෙම සමහර නාමපද තියෙනවා. ඒ වායේ නාමපදය මුල් ස්වරූපයට වඩා හාත්පසින්ම වෙනස් වෙන අවස්ථා තියෙනවා. සමහර ඒ වාගේ මැද තිබෙන අකුරු වෙනස් වෙන අවස්ථා තිබෙනවා. අපි බලමු a man, බහුවචනයකට men වෙනවා. a woman, women, women වෙනවා. a tooth කියන වචනය teeth බවට පරිවර්තනය වෙනවා. a child, children, a goose, geese, a mouse, mice. මෙන්න මේ ආකාරයට ඉංග්‍රීසි භාෂාවේ නාමපද ඒක වචන සහ බහුවචන අපට හඳුනා ගන්නට පුළුවන්. ඒක වචන සහ බහුවචන නාමපද කියන්නේ
තරමක් සංකීර්ණ පාඩමක්. නමුත් මේ මූලික සංකල්ප ටික ඔබේ දැනුමට එකතු කරගත්තොත් ඉතිරි සංකල්ප ඉතාම පහසුවෙන් ඔබට හඳුනා ගන්නට පුළුවන්. එහෙමනම් මේ වගේ තවත් ලස්සන තැනක ඉඳලා අලුත්ම වීඩියෝ එකක් අරගෙන එන්නම්. එනම් English with Saman Sir YouTube channel එකට subscribe කරන්න. එතකොට ඔබට පුළුවන් වෙන අලුත් වීඩියෝ ඔබට බලන්න. ඒ පමණක් නෙවෙයි bell icon එකත් ක්ලික් කරන්න. එතකොට ඔබට තවත් පහසුවෙන්ම මේ අලුත් වීඩියෝ බලාගෙන ඔබට ජීවිතේ වටිනාම බලාපොරොත්තුවක් වෙන ඉංග්‍රීසි අවබෝධයක් ලබාගෙන මේ විශ්ව භාෂාව තුළින් ඔබගේ ජීවිතය ජයග්‍රහණය කරන්නට පුළුවන්. ඔබට වඩා සතුටුදායක දිවියක් ගත කරන්න භාෂා ඥානය උදව් උපකාර වේවි. එහෙමනම් ඔබ හැම දිනටම සුවබර අනාගතයක්.